ලස්සන දවසක් ඔයාලා හැමෝටම රොනායා ප්ලාන්ට් නර්සරි වෙතින් ඔන්න ඔයාලට අද ලස්සන වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් අපිට නම් ඇත්තටම හොඳටම වැස්ස. දැන් දවස් දෙක තුනක්ම එක දිගට වැස්ස. පේනවනේ හුලඟ කොහොමද කියලා. ඉතින් ඇත්තටම මල් ගස් ටික නම් හරි ලස්සනට තියෙනවා. ඉතින් වැස්ස තියෙන යාළුවෝ ඔන්න පත්‍ර දිලීර නාශකයක් ගහලා ඔයාලගේ මල් ගස් ටික ආරක්ෂා කරගන්න. ඉතින් ඔන්න මමත් තාම ගැහැව්වේ නෑ. ගහ ගන්නවත් විදිහක් නෑ. මොකද ඔන්න එක දිගටම වැස්ස නිසා. ඉතින් මට හිතුණා ඔයාලට මේ වැස්ස වෙලාවේ ගස් ටිකක් කට් කරන්න එක හොඳයි කියලා. ඔන්න ඉතින් මම ඒ හින්දා උදෙන්ම ඇවිල්ලා වැස්ස කියලා බැලුවේ නෑ. ඔන්න පැළ ටිකක් කට් කරා. ඒ කට් කරපු ප්ලාන්ට් ටික ඔයාලට සේල් කරන්න තමයි හිතුවේ. ඉතින් ඔයාලට පේනවා ඇති හොඳටම ලොකු වැහි කළුවරක් ආයෙත් ඇවිල්ලා තියෙන්නේ. මීදුම පිරිලා හොඳටම හුළඟ මෙහෙට. ඉතින් ඔන්න මම හිතුවා අද මේ පැකේජ් එකට ඔයාලට මේ ටොප් කට් සෙට් එක දෙන්න ඕනේ කියලා. වටින වර්ග සහ ඇතුළත්ව ලස්සන වර්ග තමා තියෙන්නේ. ඔක්කොම මල් එක්ක පාටි කීපයකින් තියෙනවා. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් 074 28 78 970 මගේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. අපි බලමු මේ පැළ සෙට් එකේ මොනවාද තියෙන්නේ කියලා. ඉතින් හොඳට මුල් තියෙන හොඳ ලස්සන නිරෝගී පැළ සෙට් එකක් තමයි තියෙන්නේ. පළවෙනියටම ඉන්නේ සක්සස් රෙඩ්. ඉතින් සක්සස් රෙඩ් කියන්නේ මල ගොඩාක් ලොකු වෙන වර්ගයක්. ඔන්න ඉතින් මල් තුනක් එක්ක මෙන්න මේ විදිහට හොඳ මූල පද්ධතියක් තියෙන නිරෝගී ලස්සන ප්ලාන්ට් එකක්. ඔන්න එයත් ඉන්නවා මේ පැකේජ් එකට. ඒ එක්කම ඊළඟට මෙතන සීඩ් වර්ගක් තියෙනවා. මෙන්න මෙයා ලස්සනම ලස්සන තද රෝස පාට සීඩ් එකක් වටේට කොළ පාට වෙන හරිම ලස්සනයි. ඔන්න පළවෙනි මල් තුනක් එක්ක ලස්සන සීඩ් එකක් හොඳ මුල් සෙට් එකක් තියෙනවා එයාගෙත්. බය වෙන්න ඕනේ නෑ හදාගන්න මේ වැස්ස දවස්වල ඉක්මනින් මුල් සීසන් වෙනවා. ඉතින් ඔන්න එයත් ඉන්නවා මේ පැකේජ් එකේ. ඊළඟට බ්ලැක් වර්ගයක් ඉතින් නැතුවම බැරි නිසා ඔන්න මලයි පොහොට්ටුවක් එක්ක ඔන්න මෙයත් ඉන්නවා අද. සද්ද බද්ද නම් ඇහෙනවා ඇති ඉතින් ගණන් ගන්න එපා. පොඩි අය ඉන්නවා අද වැස්ස නිසා උදේ ඉස්කෝලේ ගියෙත් නෑ එයා. ඔන්න ඒ නිසා ඉතින් අනිත් දෙන්නත් එක්කන් ඉතින් රණ්ඩු වෙවි ඉන්නවා. ඉතින් මේ තියෙන්නේ ලිලි. ලිලි කියන්නේ කවුරුත් ආස සහ වටිනම වර්ගයක්. ඔන්න හොඳ මුල් පද්ධතියක් තියෙන හොඳ මව් ගහක්. ඉතින් පේනවනේ කොළ කොහොමද කියලා. ඉතින් මොටෙයියොත් දාලා තියෙන්නේ. මෙයා ටොප් කට් එකක් නෙවෙයි. මෙයා වැලිවල හදලා ඔන්න එයාගෙත් මල් තුනක් එක්ක ලස්සන සීඩ් එකක්. ඉතින් මෙතන මල් පිරුණු ලස්සන සහ වටින වර්ගත් එක්ක තියෙන පැකේජ් එකක් තියෙන්නේ. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් 074 28 78 970 මැසේජ් එකක් දාන්න. එහෙනම් මේ පැකේජ් එක 4500කට ගන්න පුළුවන්.